Hallo, guten Tag. Wie geht es euch? Mir geht es gut. හරි. අද මම අරගෙන ආවේ lesson 4 ඔයගලන්ට එක කරන්න. අපි බලමු මොකක්ද ඔයගලන්ට අද මම උගන්වන්නේ කියලා. හරි. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ German language එකකින් අපි කොහොමද personal pronouns ගැන කියන්නේ කියලා. the personal pronouns වලට කොහොමද අපි German language එකකින් කියන්නේ කියලා තමයි මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. අපි බලමු කොහොමද German වලින් කියවන්නේ. Das Personalpronomen. Das Personalpronomen කියලා තමයි අපි personal pronouns එක German language එකෙන් කියන්නේ. හරි. personal කියන එක personal කියන්නේ pronouns වලට අපි කියන්නේ pronomen කියලා. das කියන එක දැන් දන්නවත් the කියන එක කියලා. හරි. අපි බලමු. das Personalpronomen. හරි. පළවෙනි එක. ඔයගලන්ට පේනවා I කියන එක. මම කියන එක අපි කියන්නේ German language එකෙන් ich. ICH. ich කියලා තමයි අපි German language එකෙන් කියන්නේ. හරි. ඊට පස්සේ දෙවැනි එක අපි කියන්නේ ඔයා කියන එක අපි German language එකෙන් කියනවා du කියලා. informal විදියට. ඒ කියන්නේ ඔයා කියලා අපි කතා කරනකොට යාළුවන්ට එහෙම කාට හරි අපි කතා කරනකොට ඔයා කියලානේ කතා කරන්නේ. ඒත් අපි du කියලා කියනවා. ඊට පස්සේ හිතන්නකෝ ෆෝමල් විදිහට කියන ඔබ කියලා අපිට කතා කරන්න ඕන නම් කාට හරි අපි කියන්නේ C කියලා. C කියලා. එතන මේ හැම වෙලේම මතක තියාගන්න මේ S අකුර sentence එකක මුල ලිව්වත් අග ලිව්වත් මැද ලිව්වත් S අකුර හැම වෙලේම capital විදිහට තමයි ලියන්නේ කියලා. හරි. ඊළඟට අපි he she it ඔය තුනක් තියෙනවා එක ළඟ මේ මතක තියාගන්න. heට අපි කියන්නේ air කියලා. air මගේ කට පේනවා ඇති නේද? air ඊට පස්සේ sheටත් අපි කියනවා C කියලා. හැබැයි ආගේ S අකුර පේනත් උගලන්නේ shooting. ඊට පස්සේ it අපි කියන්නේ S කියලා. air C S. ඊට පස්සේ අපි කියනකොට we කියනකොට අපි කියනවා wear කියලා. wear කියලා තමයි කියන්නේ. ඊට පස්සේ අර do ඉන්නේ අපි කලින් ඉගෙන ගත්ත informal do අන්නගේ plural form එක දැන් you ඔයා කියනකොට ඔයාලා කියන එක තියෙන අපි අන්න එතකොට අපි කියන්නේ ear කියලා. I H R. ear. ඊට පස්සේ ලොකු C මම යාට ලොකු C කියලා කියනම් formal you ඉන්නේ ඔබ කියන එක්කෙනාගේ plural ඔබලා කියලා කියනකොට අපි A කියන්නේ C. ඒත් S එක capital sentence එකක මුල තිබ්බත් අග තිබ්බත් මැද තිබ්බත් ඒක හැම වෙලෙම capitalම තමයි. අන්තිම pronoun එක they. own කියන එක එයත් අපි S අකුර simple විදිහට තමයි ලියන්නේ. C කියලා තමයි pronounce කරන්නේ. දැන් C ලා ඉන්නවා 1 2 3 4 දෙනෙක්. හරි. දැන් ඔයගලන්ට ප්‍රශ්නයක් ඇති මේ සීලව මම කොහොමද අඳුරගන්නේ කියලා. සීලව අඳුරගන්න විදිය මම කියලා දෙන්නම්. සීලව අඳුරගන්න ලේසි ක්‍රමය තමයි අපිට අපි verbs conjugate කරන විදිය. අපි verbs බෙදනවා. මේ personal pronouns වලට අනුව අපි verbs බෙදනවා German language එකේ. දැන් හිතන්නකෝ drink කියන එක drink ඉෂ්ට අනුව එක විදියක්, doට අනුව එක විදියක්, සීට අනුව air cs, wear ear cc මේගොල්ලන්ට අනුව අපි verb එක බෙදනවා conjugate කරනකොට conjugate කරන විදිය අනුව තමයි අපි verb එක conjugate කරන විදිය අනුව තමයි අපි personal pronoun කවුද කියලා හොයාගන්නේ. ඒක හරියම ලේසි. ඒතර ඔය තමයි ඔයගලන්ට ඉගෙන ගන්න තියෙන personal pronouns. das Personalpronomen. ආයෙත් එක වතාවක් කියමු. මම කිව්වට පස්සේ ඔයගලන් practice කරන්න. ich du sie er sie es wir ihr sie හරි. අනිත් ඒවා මේ ish do air cs wear ear පොඩි c දේශී එක්කෙනා ගලම අපේ sentence එකේ මුලට ලියනකොට capital ලියනවා. හැබැයි අගට ලියනකොට අපි හැම වෙලේම යාව මේ simple විදිහට තමයි මැද්දට එහෙම ලියනකොට අපි simple විදිහට තමයි ලියන්නේ. හරි. එහෙනම් ආයෙත් දවසක මම මේගොල්ලන්ගේ has seven am isa කොහොමද conjugate කරන්න කියලා ඔයගලන්ට කියලා දෙන්නම්. එතකන් cheers.